සුපිරි චරිතයක් අපේ ටයිගර් මල්ලි. මෙන්න ඉන්නවා guys. And the TikTok live stream and the INF Tiger මල්ලි තමයි මචං මේ. ඉතින් මේ ටයිගර් මල්ලි ගැන කියන්න ගත්තොත් එහෙම ලයිව් කරන කොල්ලෙක්, ලස්සන වැඩක් කරන්න පුළුවන් කොල්ලෙක්, සුපිරි ඇකවුන්ට් එකක් තියෙන, ලස්සනට වැඩේ කරන් යනවා. අපිත් හරි ආසාවෙන් ලයිව් එකක් බලන් යනවා. ලස්සනට කොල්ල වඩා ලයිව් දානවා. හරි කැලලක් නෑ. ඉතින් ලයිව් දාන කොල්ලොටම කොල්ලෝ තාම අසරණයි. ලයිව් කරන කොල්ලෝ තාම අසරණයි. කෙල්ලෝ නෑ. හරි උන්ගේ තනිකම නතර කරගන්න තමයි මචං උන් ගේමින් ලයිව් එකක් දාන්නේ. හරි ඉතින් අපේ INF Tiger සුපිරි කොල්ලෙක්, ඉතින් ආදරේ හද දෙල් කොල්ලෙක්. අපි යනවා මේ පැත්තට මචං. ලස්සනට කිරිමල් තියෙනවා, ලස්සන සෙලෙක්ෂන් එකක් තියෙනවා කොල්ලගේ. ඉතින් BR squad KD raid එක පැත්තට යනවා. ඉතින් 2.2ක් තියෙනවා ගැම්මට. වාව් තවත් ගන් ටිකක් ආයේ පේනවනේ. වෙන කවුරුවක්වත් නෙමෙයි. මේ ඇවිල්ලා අපේ ලයිව් කරන ස්ක්‍රීන් කෙනෙක් තමයි මචං මේ INF Tiger මල්ලි කියන්නේ. ඉතින් කෙලින්ම ගිල්ඩ් එකම පෙන්නන්නම්. INF boys guild එක. ගිල්ඩ් ලෙවල් 5 ඉන්නේ. අය සුපිරි නම. මරු ගැම්මත් තමයි ටයිගර් ඔයා දෙන්න වැඩේ. අපි ඉන්නවා වගේ පිටිපස්සෙන් ගැම්මට තුපිරියක්.